ඔන්න මං ඊළඟට තවත් අලුත් චොකලට් රිවිව් වීඩියෝස් ගොඩක් අරගෙන එනවා. ඔයාලට මේ වීඩියෝ එකේ පේන්න තියෙන චොකලට්ස් වර්ග ටික විතරක් නෙමෙයි, තව ෆ්‍රිජ් එකේ තියෙන චොකලට්ස් වර්ග ගොඩක් ගැන මං ඔයාලට වීඩියෝස් අරගෙන එනවා. ඉතින් ඒ අන්බොක්සිං වීඩියෝස් සහ රිවිව්ස් බලන්න ඔයාලත් කැමති නම් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකකින් මට කියන්න මොන වගේ චොකලට්ස් වල රිවිව්ස්ද ඔයාලට ඕනේ කියලා. ඒ වගේම චොකලට්ස් නොවන වෙනත් ෆුඩ් අයිටම් එකක රිවිව් එකක් ඔයාලට අන්බොක්සිං වීඩියෝ එකක් එහෙම ඕන නම් අනිවාර්යෙන් ඒ ෆුඩ් එක මට මෙන්ෂන් කරන්න කමෙන්ට් එකකින්. ඉතින් මගේ The Pink Dreamer කියන YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එක ඔයාලා TikTok එකෙන් නම් දකින්නේ. මගේ TikTok එකේ උඩම තියෙන follow button එකට එහා පැත්තේ මම YouTube button එක එකතු කරලා තියෙනවා. හැම වීඩියෝ එකකම කියනවා වගේ. ඉතින් ඒ YouTube button එක touch කළොත් කෙලින්ම මගේ YouTube channel එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා YouTube එකේ search කරන්න The Pink Dreamer කියලා. එතකොට ඔයාලට මගේ channel එක හොයාගන්න පුළුවන්. එහෙමනම් subscribe කරලා එකතු වෙන්න. මීට කලින් දාපු චොකලට් රිවිව්ස් උත් බලන්න. ඒ වගේම වෙනත් products වල reviews, unboxing videos ගොඩක් මම දාලා තියෙනවා. මගේ අනිත් videos උත් බලලා මාත් එක්ක එකතු වෙන්න. ස්තුතියි හැමෝටම.